සුබ දවසක් ඔයාට. මං අද ඔයා වෙනුවෙන් විශේෂ දෙයක් අරගෙන ආවා. මේක ඔයාට හදිසි මුදල් අවශ්‍යතාවයක් තියෙනවා නම් පෝය දවසේ කරන්න සුදුසුම පිළියමක්. මේකට ඔයාට අවශ්‍ය වෙනවා කහ. අමු කහ ගන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. අමු කහ නැත්තම් ඔයාට කහ කුඩු ගන්න පුළුවන්. මේක හදාගන්න ඕනි මේකට වතුර චුට්ටක් දාලා කහ පේස්ට් එකක් වෙන ගානට හදාගන්න ඕනි. මේක අපි වතුර ටිකක් දාලා දක්ෂිණාවර්තව කරකවන ගමන් කවලම් කරන ගමන් ඔයා ඔයාට තියෙන මුදල් ප්‍රශ්නය ගැන හිතින් හිතා ගන්න සහ ඔයාට අවශ්‍ය මුදල ගැන හිතින් හිතාගෙන තමයි මේක කරන්න ඕනි. ඊට පස්සෙදි මං ඔයාට මේකේ දාලා තියෙන ෆොටෝ එකක් ඒ ඒ ෆොටෝ එකේ තියෙන විදියට ඔයාගේ වම් අතේ අර අපි බ්‍රහස්පති කියන කොටසේ ඔයාගේ අනිත් අතින් දක්ෂිණාවර්තව කහ ටිකක් ආලේප කරලා රවුමක් විදියට හදාගන්න ඕනි. ඊට පස්සෙදි ඒක ටිකක් වේලුනාම කොළ පාට පෑනකින් ජුපිටර් සංකේතය බ්‍රහස්පති සලකුණ ඇඳ ගන්න ඕනි. මේක ඔයා වැඩ කරද්දි තෙමිලා මැකෙනව නම් ඒ මැකුණට පස්සේ ඔයාගේ වැඩ ටික ඉවර වුණාට පස්සේ ආයෙත් ඒක ඒ විදියටම ඇඳ ගන්න. පෝය දවසේ පුරහඳ දවසේ ඔයාට මේක කරන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. එහෙම නැත්තම් මේ වීඩියෝ එක ඔයා ගොඩක් පහුවෙලා නම් දකින්නේ පුරහඳට දවස් 3ක් වගේ තියලා දවස් 3ක් පුරහඳ වෙන තෙක් මේක අනිවාර්යයෙන්ම කරන්න. ඔයාට සාර්ථක ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. අපිත් එක්ක එකතු වෙලා ඉන්නවට ගොඩක් ස්තුතියි. මේ වගේ තවත් සරල විදි දැනගන්න මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලට ජයෙන් ජයම වේවා.